ආයුබෝවන් ගැමිය YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔබට අද මම ගෙනාවේ සෑහෙන්න වටිනා දෙයක්. මොකක්ද කිව්වොත් ලෝකේ මුලින්ම දැනට අවුරුදු 500කට ඉස්සෙල්ලා තෙල් හින්දේ මොනවද? ඉතින් ඒ වගේ ඖෂධීය තෙලක් ඉස්සරම හින්ද જાතියක් තමයි මේ. ඒ විතරනේ මේකේ වර්ග කීපයක්ම තියෙනවා රතු. එහෙම පාටවලින්. ඒ වගේම ඔය ගොඩක් කාන්තාවෝ ඒ වගේ කෙනෙක් වුණත් ගොඩාක් කැමති. මොකද ඔවුන්ගේ තියෙන ලප කැලල් ඒ කියන්නේ චර්ම රෝග වලට ගොඩාක් හොඳ. ඒ වගේම ඇස් පෙනීම ශක්තිය වර්ධනය කරන අපිට නැතුවම බැරි. ඉතින් ඔබට කොච්චරිනක් උනත් ගමනක් යනකොට උනත් කන්න පුළුවන් මේ වටිනා දේ තමයි අද ඔබට කිය දෙන්නේ. ඒ තල වගාව ගැන මම කියනකට වඩා තල වගාවේ මුල ඉඳන් පරතරයටම ගිය ප්‍රායෝගිකව දැනුම තියෙන මහත්මයෙක් හම්බ වෙන්න තමයි ආවේ. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ අබේකෝන් ගොවි මහත්මයා හමු. ඉතින් එතුමා ඉන්නේ මේ සුන්දර මේ සීගිරි පරිසරයත් එක්ක. ඉතින් මෙහි ඇත්තටම අල්ලි ඒ වගේ ලස්සන ඒ කියන්නේ ගොඩාක් සත්තු ඉන්නවා. ඉතින් මම එතුමාගෙන් මුලින්ම අහන්නම් ඇයි ඔබතුමා මේ වගේ තල වගාවක් වගේ මේ වගේ වගාවක් කරන්න හේතුව ඒකේ විශේෂ දෙයක් තියෙනවද? ඉතින් ආයුබෝවන් ගොවි මහත්මයා. ආයුබෝවන් මම අනුර අබේකෝන් මේ අත වශයෙන් මහත්මයා මේ තල වගාව මම තෝරගන්න මූලික හේතුව තමයි මේ වියලි කලාපයේ මේ වගේ ප්‍රදේශවල ඉතාමත් අඩු වියදමකින් පහසුවෙන් වගා කරන්න පුළුවන් වගාවක්. විශේෂයෙන් සත්තුන්ගේ වන සත්තුන්ගෙන් දෙන උවදුර වලින් ඉතාමත්ම ආරක්ෂා කරගන්න පුළුවන් වගාවක් තමයි තල වගාව. ඒ වගේම වැඩි ආදායමක් ලබා ගන්නත් පුළුවන් විශාල ශ්‍රමයක් හා මුදල් වැය නොකර අඩු ආදායමකින් වැඩි ආදායමක් ලබා ගන්න පුළුවන් වගාවක් තමයි මේ තල වගාව. ඒත් වශයෙන් මේ තල වගාව අවුරුද්දේ පෙබරවාරි මාසේ මැද හරියේදී පමණ තමයි වගාවට සුදුසු කාල පරිච්ඡේදය. ඒ වගේම මාස 3ක් වගේ කෙටි කාලෙකදී අස්තන්න නෙලා ගන්න පුළුවන්. අක්කරයකට සාමාන්‍යයෙන් තල කිලෝ 7ක් විතර අපි බීජ සපය ගන්න ඕන. ඒ වගේම හොඳ අස්තන්නක් ලබා ගන්න පුළුවන් මේ තල වලින්. මොකද තල අපේ ළඟ තල වර්ග දෙකක් තියෙනවා. මේ සුදු සහ කළු කියන තල වර්ග. මේ කළු තල වර්ගයේ තමයි හොඳ අස්තන්නක් ලබා ගන්න පුළුවන් තල වර්ගය. ඒ වගේම අක්කරයකින් තල කිලෝ 250ක් 500ක් අතර වගේ ප්‍රමාණයක් ලබා ගන්නත් පුළුවන්. වෙළඳ පොලේ හොඳ ඉල්ලුමක් තියෙන වෙළඳ පොළ හොඳ මිලක් තියෙන වගාවක් තමයි මේ තල වගාව. ඔව් එතකොට දැන් සාමාන්‍යයෙන් අපි මේ දිනවල ගත්තොත් තල කිලෝ එකක් ඒ කියන්නේ ඒකෙත් සුදු කළු අතර වෙනසක් තියෙනවද ගානේ නැත්තම්? ඔව් මිල දැන් තල වශයෙන් ගත්තොත් මිල වශයෙන් මිල සුදු තල තමයි මිල වැඩි. කළු තල සාමාන්‍ය මිල හැබැයි මිල අතර තරම පරතරයක් නැහැ. සාමාන්‍ය රුපියල් 50ක වගේ පරතරයක් තමයි තල වල මිල අතර පරතරය තියෙන්නේ. නමුත් මේ දවස් වෙනකොට මේ කාලේ වෙනකොට සාමාන්‍ය වෙළඳ පොළට අපිට තල කිලෝවක් විකුණන්න පුළුවන් රුපියල් 350ත් 400ත් අතර වගේ මිලකට. ඔව් එතකොට අනිත් දේ තමයි දැන් මෙතනින් අලි යනවා මේ ලස්සනට වලි කුකුළු ඒ වගේ ගොඩාක් ලස්සන සත්තු ඉන්නවා කුරුල්ලෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලන් කිසිම හානියක් වෙන්නේ නැද්ද තලවට? නෑ අලි ඉඳන් වනාන්තරේ ගොඩක් අලි ඉන්නවා මේ ප්‍රදේශයේ තලි ඉන්නවා. තලවලට කිසිම හානියක් කරන්නේ නෑ අලි. අලින්ගෙන් කිසිම හානියක් නොවන වගාවක් තමයි තල වගාව. ඒක තමයි විශේෂයෙන්ම අපි මේ තල වගාව තෝරගන්න. මොකද වල්ලලින්ගෙන් විශාල ගොවිතැන් වලට වගාවල් වලට විශාල විනාශයක් වෙනවා. ඒ නිසා මේ තල වගේ වගාවක් විශේෂයෙන් තෝරගන්න හේතුව මේ වනාලින්ගෙන් පහසුවෙන්ම බේර ගන්න පුළුවන් වගාවක්. සාමාන්‍ය කරල් පැහෙන කාලෙදී ගිරව් සහ කොබෙවියෝ වගේ කුරුල්ලොන්ගෙන් තමයි මේ තලවලට හානියක් වෙන්නේ. ඒකේ ලොකු විශාල හානියක් වෙන්නේ සාමාන්‍ය ඒක දරාගත නොහැකි විනාශයක් නෙවෙයි සුළු ප්‍රමාණයක් ඒ වගේ සත්තුන්ගේ කෑම සඳහා සත්තුන් සපය ගන්නවා. ඔව් ඉතින් අන්න ඒකයි දැන් මේ ගොවි මහත්මුරු අර සත්තු සමග ඒ කියන්නේ කිසි කරදරයක් නැතුව ඔවුන්ටත් ඒකෙන් ඉඩක් දීලා ඒ වගේ තමයි වගා කරන්නේ. ඉතින් ඒක අපිටත් ආදර්ශයක්. අනිත් දේ තමයි ඉතින් දැන් සාමාන්‍යයෙන් මේ තල වගා කරන්න කොහොමද බිම් සකස් කරන්න? ඉතින් ඒ වගේ දෙයක් තියෙනවද? දැන් සමහර වගාවලට අපි පාත්ති දාලා පෝර දාලා ඒ වගේ දෙයක් තියෙනවද? දැන් තලවලට කොහොමද බිම් සකස් වෙන්නේ? තලවලට බොහොම පහසුවෙන් බිම් සකස් කරගන්න පුළුවන්. මොකද අපි කාණු පද්ධතිය සහ පාත්ති පිළියෙල කරන්න අවශ්‍ය නැහැ තලවලට. සාමාන්‍ය තනි තල බිමේකදී අපි පළවෙනි හීය
ට්‍රැක්ටර් කරලා බිම සකස් කරගන්න ඕන. ඊට පස්සේ දෙවෙනි හීය දෙවෙනුව හාලා බිම සකස් කරගත්තට පස්සේ පුළුවන් තල වපුරන්න. ඇත්තම මේ තල බීජ වපුරලා තමයි මේ අපි තල ලබා ගන්න. මොකද වෙනත් බීජ වගේ මේ ඇට සිටුවීමේ ක්‍රමයක් තලවලට නැහැ. තල කෙලින්ම වපුරලා තමයි අපි බීජ ලබා ගන්නේ. ඔව් එතකොට අනිත් දේ තමයි දැන් අපි දැන් ගොවි මහත්මුරු ගොඩක් ඔය වගාවට එළවලු වර්ග ඒ වගේ දේවල්ට වලට රසායනික පෝර ඒ වස වර්ග කෘමිනාශක ඒ දේවල් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඇත්තටම තලවලටත් එහෙම ඕනේද රසායනික ඔය වස වර්ග ස්ප්‍රේ කරන්න? ඉතින් ඒ වගේ දෙයක් තියෙනවා නැත්නම් කාබනිකව අපිට වගා කරන්න පුළුවන්ද? ඒ ගැනත් අදහසක් දුන්නොත්. ඇත්ත වශයෙන්ම තලවලට නම් වෙනත් වගාවලට වගේ නෙවෙයි තලවලට එච්චර කෘෂි කුෂ්කුල්කසම මේ පොහොර වර්ග විශේෂයෙන්ම මේ රසායනික පොහොර වර්ග රසායනික ඉසින වර්ග භාවිත කරන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් ඉතින් කාබනික පොහොර වගේ දෙයක් යොදා ගන්න පුළුවන් නම් මම හිතනවා අස්සන්න ගොඩක් සරු කරගන්න පුළුවන් කියලා. හැබැයි විශේෂයෙන්ම ගොවි මාතු මේ පළාත්වල මේ පොහොර නම් මේ තලවලට උපයෝගී කරගන්නෙම නැහැ. රසායනිකව කාබනික කිසිම පොහොරක් මේ දක්වා උපයෝග කරගෙන නැහැ. මම හිතන විදිහට කාබනික පොහොර වගේ දෙයක් යොදාගත්තොත් මීටඩිය සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඔව් ඉතින් දැන් සාමාන්‍යයෙන් මෙතන ගත්තොත් මෙතන අපි දකිනවා මේ තල ගොඩවල් ගහලා. ඉතින් ඒ මොකද්ද? ඒ කියන්නේ කොහොමද මේ අස්වැන්න නෙලාගන්නේ? ඒ ගැනත් අපිට යම් කොහොමද ඒක යන්නේ මුල ඉඳලා කප්පල අස්වැන්න නෙලන තත්ත්ව වෙනකන්? පැල බීජ වපුරලා මාස 3කට පසු ඒ කියන්නේ ජූලි මාසේ මැද හරියක් වෙනකොට තල අස්වැන්න ලේසියෙන්ම නෙලා ගන්න පුළුවන්. තල උසට වැවෙන තලගසක් පොළොවේ මට්ටමේ සිට අඩි 1මාරක් වගේ ප්‍රමාණයෙන් ඒ කියන්නේ තල කරල් හැදෙන්න කඳේ තල කරල් හැදෙන්න පටන් ගන්න ස්ථානේ තමයි තල කපන්නේ. තල කපලා අපි අර ගොයන් ගොඩ ගහන විදියට නැත්නම් තල ක්‍රම දෙකකට අපි පිළියෙල කරගන්නවා. එකක් මේ මාවර බැඳලාක් වෙලා තල හේතු කරගෙන එක ක්‍රමයක් කරනවා. එහෙම නැත්නම් අපි තවත් විදිහට මේ තල ගොඩ ගහ ගන්නවා. මේ අර කමතවල වල අපි මේ ගොයන් ගොඩ ගහ ගන්න විදිහට. මේ ක්‍රම දෙකටම ගොඩ ගහන මේ තල වේලුණාට පස්සේ අවුවේ සාමාන්‍යයෙන් සතියක් පමණ වේලුණාට පස්සේ අපිට පුළුවන් මේ තල කොටස් වශයෙන් අරගෙන බොහොම ලේසි අස්සන්න නෙලා ගන්නත් හරිම පහසුයි. කොටස් වශයෙන් අරගෙන බිම සකස ගන්නවා කාපට් එකක් හරි එහෙම නැත්නම් විශාල මේ සුද්ධ කරගත්ත වැලිවත් කරන ලද පොළොවක් අරගෙන ඊට පස්සේ මේ තල ටික ටික අරගෙන ලී කෑල්ලක් උපයෝග කරගෙන තලවලට මේ තට්ටු කරලා තමයි මේ ඇට ලබා ගන්නේ. තමයි දැන් මේ අක්කරයක් වපුරන්න බීජ කිලෝ 7-8ක් විතර යනවා කිව්වා. ඉතින් ඒකෙන් සාමාන්‍ය කොච්චර අස්වැන්නක් ගන්න ඕනේද? ඉතින් අනිත් දේ දැන් දැන් අපි හිතමු දැන් ඔබතුමාට මේ තල වලින්ම ඇට අරගෙන ආයෙ වගා කරන්න පුළුවන්ද? ඉතින් අන්න ඒ ගැනත් පොඩි අදහසක් දුන්නා. ඔව් ඇත්ත වශයෙන්ම මම කරන්නේ හැම අවුරුද්දෙම මේ ලබා ගන්න තල වලින් තමයි ඊළඟ කන්නේ සඳහා වපුරන තල කන්නේ සඳහා බීජ ලබා ගන්න. වෙළඳ නැත්නම් කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ අනුමත ස්ථානවලමුත් බීජ තල් ලබා ගන්න පුළුවන්. මහයිලු පල්ලම හා පැල්වෙහෙර වගේ ගොවි පොළවල. නමුත් අපිටම පුළුවන් අපි වගා කරගන්න තල වලින්ම ඉදිරි කන්න සඳහා බීජ සඳහා ලබා තියාගන්න පුළුවන්. හොඳට නියම ප්‍රමිතියට තල වගාව සාර්ථකව කරනොත් සාමාන්‍යයෙන් බීජ කිලෝ 7ක් පමණ අවශ්‍ය වෙනවා අක්කරයකට වපුරන්න. ඒ වගේම මේ අස්වැන්න ලබා ගැනීමේදී ඉතාමත් සාර්ථකව වගාව හොඳ අස්වැන්නක් ලබා ගන්නවා නම් ලබා ගන්න පුළුවන් කිලෝ 250ක් 300ක් වගේ අතර ප්‍රමාණයක්. ඔව් ඉතින් අනිත් දේ තමයි දැන්නුත් මෙතනින් අර කොබෙයියෝ එහෙම රෑනක් ගියා. ඉතින් දැන් ඔබතුමා මේ සාමාන්‍යයෙන් ගොවිතැන වශයෙන් තල වලට අමතර මොන වගේ ගොවිතැන් වලටද සාමාන්‍ය යොමු වෙන්නේ? මම සාමාන්‍යයෙන් කන්න මාරු කරගන්නවා. සමහර මහ කන්නේදී ගොඩක් උඳු වගේ වගා වලටත් යනවා. උඳු වගා කරනවා. උඳුත් හොඳ මේ කියන්නේ වන සතුන්ගෙන් විශාල හානියක් වෙන්නේ නැති වගාවක් තමයි උඳු. උඳු වගාවත්
මේ වගේම කරගෙන යනවා. ඉතින් ඔබතුමාට අපිට ඒ කියන්නේ අපේ හිතවතුන්ට මේ හැමදේම රහසක් නැතුව ගෘමිෂ්ටි නැතුව ඔක්කොම කියලා දීපු ගැන බොහොම ස්තුතිවන්ත වෙනවා. ඊට අමතරව දැන් එතුමකෝ උඳු. ඉතින් උඳු ගැන වීඩියෝ එකක් ඔබට අපේ channel එකේ දාලා තියෙති. ඒක බලන්න. ඉතින් අනිත් දේ මම අද ඔබට ගෙනාවේ මේ අපේ තියෙන ඉන්ද්‍රියන්. ඒ කියන්නේ අක්මාව ඊළඟට හදවත ඒ වගේ සෑහෙන ඉන්ද්‍රියන්ට ගුණ දෙන ඔබ දන්නද ඔබේ ප්ලීහාව වගේ දේවල් උනත් නිරෝගිමත් කරන ඊළඟට කාන්තාවන්ට තියෙන ලොකු ගැටලුව තමයි සම රැලි වැටෙනවා. ඉතින් ඔවුන් කැමති පැහැපත් සමක් තියාගන්න. ඉතින් පැහැපත් සමකට දෘෂ්ටි වර්ධනයට හොඳම ද්‍රව්‍යයක් තමයි මේ තල. ඉතින් ඔබ නිකන් යන කමන් උන තල ගුලියක් ගන්න තර කැරැල්ලක් ගන්න කැමති ඇති. අනික එතුම කිව්වා මේව වස විස නැතුව හදන්න කියලා. ඉතින් අපි කන වස කෑමත් එක්ක මේව කනවා නම් ඔබේ දීර්ඝායුෂත් වැඩි වෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කෙනුත් ඔබට යම් අදහසක් එන්නේ නැති කියලා. ඉතින් ඔබ ගැමියා YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එකත් click කරන්න. එතකොට අපි ඉදිරියේදීත් මේ වගේ වටිනා දුර්ලභ වීඩියෝ ඉතින් ඒව සෑහෙන්න කියන ඒවත් ඔබට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔබගේ යාළුවන්ටත් ප්‍රයෝජනවත් වේ. ඒ හින්දා අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔවුන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට තෙරුවන් සරණයි. ඔබට 100% සාර්ථක ප්‍රතිඵල ලබා ගැනීමට පාරම්පරික වට්ටෝරු අණුව නිපදවන කාබනික දියර පොහොර කෘමි විකර්ෂක ග්‍රෝ බෑග්ස් ලබා ගැනීමට පහත අංකය අමතන්න.